Hi and welcome back to Crickstick SL, Sri Lanka Domestic Cricket Summarized. පෞගිය ඉරිදා 21 වෙනි ඉරිදා LPL තරඟාවලියේ අවසාන මහා තරඟයේ අවසන් වුණා ජැෆ්නා කිංස් ඔවුන්ගේ 4 වෙනි ටයිටල් එක දිනලා ගෝල් මාවල්ස් පාරද්දලා ෆයිනල් එකේ. ඉතින් අපි දැන් LPL ඉවරයි. දැන් LPL එකේ අපේ channel එකේ දාන අන්තිම වීඩියෝ එකේ මේ අපි හිතුවා uncapped players ලා 5 දෙනෙක් ෆීචර් කරලා පොඩි වීඩියෝ එකක් කරන්න. දැන් uncapped කිව්වම අපි බැලුවේ දැන් uncapped සමහර අවුරුදු 30කට වැඩි uncapped players ලාත් හිටියා හොඳට perform කරපු ප්‍රභාත් ජයසූරිය වගේ players ලා. ඒකට අපි පොඩි age cap එකකුත් තියාගත්ත සාමාන්‍ය 28ට අඩු සාමාන්‍ය 27ට ඉඳලා පල්ලෙහාට range එකේ වයස සහ T20 cap එක දිනලා මේ ශ්‍රී ලංකාවට ගහලා තියෙන්න පුළුවන්. ඒ වුණාට වැඩි matches ගහලා නැති T20 ලොකුවට ශ්‍රී ලංකාවට ගහලා නැති ප්ලේයර්ස්ලා 5 දෙනෙක් අපි අඳුරගෙන තියෙනවා. ඉතින් ඒ 5 දෙනා මම මුලින්ම කියලා ඉන්න අනිවාර්යෙන් පළවෙනි ප්ලේයර් ඉමර්ජින් ප්ලේයර් ඔෆ් ද ටූර්නමන්ට් චමින්දු වික්‍රමසිංහ. එයාගේ performance ගැන මම හිතන්නේ අපි මම වීඩියෝස් දෙකක් විතර කර වීඩියෝස් දෙකේම එයාගේ performance ගැන කතා කරා. ඉතින් මම ලොකුවට ඒක ගැන මේ වීඩියෝ එකේ කතා කරන්න අදහස් නැහැ. අපි කතා කරා well done චමින්දු වික්‍රමසිංහ, congratulations award එකට. wonderful tournament. අපිට ඇහෙනවා ස්ක්වොඩ් එකකට සිලෙක්ට් වෙලා කියලා T20 ස්ක්වොඩ් එකට තාම ඔෆිෂියලි නෑ බට් අපි බලන් එමු. ඒ සිලෙක්ට් වුණා නම් ඒකටත් අපි කන්ග්‍රැචුලේට් කරනවාට චමින්දු හොඳ සීරීස් එකක් තියෙනවා. චමින්දු තමයි number 1 easily. අපි ඊට පස්සේ ඉතුරු ප්ලේයර්ස්ලා මේ කිසිම ඕඩර් එකක් නෑ. මේ කිසිම ඕඩර් එකක් නෑ. මම චමින්දු මුලින්ම කිව්වේ චමින්දු අවෝඩ් එකක් දෙන්න නිසා. ඊළඟට මම හිතනවා ඔයගොල්ලන්ට වැඩි ඇහිලා නැති නමක් කියන්න. ඒ තමයි ඉසිත විජේසුන්දර. එයා ගැන මම මේ වීඩියෝ එකේ පොඩ්ඩක් එක්ස්ටෙන්සිව්ලි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කොලම්බෝ ස්ට්‍රයිකර්ස් කණ්ඩායමට ක්‍රීඩා කරේ. මම එයා ගැන ලොකු විස්තරයක් දැම්ම කියන්න නැතුව ඉස්සරහට වීඩියෝ එකේ ගොඩක් මම කියනවා. ඉස්ත විජේසුන්දර තමයි දෙවනි ප්ලේයර්. ඊළඟට කවින්දු නදීෂාන්. මීගන් එක කරපු ලයිව් එකෙත් මම කතා කරා කවින්දු නදීෂාන් ගැන. ඉතාමත් හොඳ LPL සීසන් එකක්. මුලින්ම මැචස් හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මැචස් හම්බෙලා හම්බෙච්ච chance එක හොඳටම perform කරපු ප්ලේයර් කෙනෙක්. ඉතින් අපි ඉස්සරහට බලාගෙන ඉමු ශ්‍රී ලංකා 18 places emerging squads වල places අනිවාර්යෙන් හම්බෙයි කියලා. well done කවින්දු නදීෂාන්. ගෝල් මාවල්ස් කණ්ඩායමට ක්‍රීඩා කරා. ඊළඟ දෙන්න ශ්‍රී ලංකාවට already ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. එක්කෙනෙක් තමයි දුනිත් වෙල්ලාලගේ ශ්‍රී ලංකාවට ක්‍රීඩා ටෙස්ට් and ODI ක්‍රීඩා කරලා තිබ්බට තාම T20 එකක්වත් සෙල්ලම් කරලා නැහැ වර්ල්ඩ් කප්ස් කඩ් එකේ තින්දියට. අනිත් එක තමයි අසිත ෆර්නැන්ඩෝ. T20s හරිම අඩු ප්‍රමාණයක් තමයි සෙල්ලම් කරලා තියෙන්නේ. එක මැච් එකක් අනිවාර්යයෙන් අමතක කරන්න බෑ. ඒෂියා කප් එකේ අර බංග්ලාදේශ් මැච් එක අන්තිමට ගිහලා 4-2ක් ගාලා තිනු මැච් එක. බට් ඒක යරුනම ඒකයි තව මැචස් එකක් දෙකක් තමයි ක්‍රීඩා කරලා තියෙන්නේ. ලොකෝට ලංකාවට දාලා. ඉතින් එයාවත් අපි මේ අපේ කැටගරි එකේ ෆීචර් කරා. ඉතින් දුනිත් වෙල්ලාලගේ කොච්චර හොඳ ටූර්නමන්ට් එකක් තිබ්බද කියලා මම ආයි අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ටූර්නමන්ට් එක ෆලෝ කරපු ගොල්ලන් දන්නවා. අසිත ෆර්නැන්ඩෝ ගැන මම කියන්න ඕනේ ups and downs තිබ්බා. ඩෙත් එකේ ගුටි කාපු අවස්ථා තිබ්බා. ඩෙත් එකේ හොඳට බෝල් කරපු අවස්ථා තිබ්බා. අපි ක්වොලිෆයි 2 එකේ හැම බැලුවොත් හොඳට බෝල් කරා. යෝක එක හොඳට නේල් කරනවා. හොඳ චේන්ජ් අප්ස් තියෙනවා. මේ අපි ඉස්සර දැකපු අර අසිත ෆර්නැන්ඩෝ පොඩ්ඩ වඩා වෙනස්. දැන් මේ වයිට් බෝල් ගේම් එකත් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා අසිත එකේ. අපි බලන් ඉමු අසිත ඉස්සරහට වයිට් බෝල් ස්ක්වොඩ්ස් වල තව වැඩිපුර chances හම්බෙයිද කියලා. අනිවාර්යෙන් ODI වල එයා මම හිතන්නේ හම්බෙච්ච chances වල හොඳටම කරලා ප්‍රූව් කරලා තියෙනවා හොඳ ODI බෝල් කෙනෙක් කියලා. T20 වල එයාට ලොකුවට chances දැනට හම්බෙලා නැහැ. බට් මෙහෙම ෆැක්ට් එකකුත් තියෙනවා. අපේ ඉන්න easily ලංකාවේ ඉන්න හොඳම ටෙස්ට් බෝලර් කෙනෙක් මේ වෙලාවේ. ඉතින් එයා ටෙස්ට් මැචස් වලට ODIs වලට විතරක් ફોකස් කරලා එයාගේ වර්ක්ලෝඩ් එක මැනේජ් කරනවාද එයාව T20s වලින් පොඩ්ඩක් පැත්තකින් තියලා මොකද T20 බෝල් කරන්න අපිට ඕන තරම් බෝලර්ස් ලයින් ඉතින් එහෙම මේකකුත් තියෙනවා. ඒත් අපි මෙතන ෆීචර් කරන්නේ මේ ටූර්නමන්ට් එකේ හොඳට perform කරපු uncapped players-ලා uncapped මත් නෙවෙයි අසිත T20 ගහලා තියෙනවා. ලොකුට ගහලා නැති නිසා අපි ඒක ගැන අසිත ගැන කතා කරන්න ඕනේ කියලා මම හිතුවා. ඉතින් අපි දැන් ටක් ගාලා මේ players-ලා පස් දෙනාගේ පොඩි stats overview එකක් බලමු මේ LPL එකේ. ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ ඉසිත විජේසුන්දර ගැන මම කතා කරනවා. ඉසිත දෙව් විජේසුන්දර කොලම්බෝ ස්ට්‍රයිකර්ස් කණ්ඩායමට තමයි ක්‍රීඩා කරේ. බෝලිං ඕල් රවුන්ඩර් කෙනෙක් කියලා කිව්වොත් මං හරි. ස්ටැට්ස් බැලුවොත් නම් එහෙම ලොකුවට තේරෙන්නේ නැති වේ කාටවත්. ඒ වුණාට ඉසිත කියන්නේ හොඳට බැට් එක හොඳට පිට හසුරවන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ඔබ්වියස්ලි එයාගේ ෆස්ට් මේ රෝල් එක ඇවිල්ලා
බෝල කෙනෙක් විතර ක්‍රීඩා කරන එක. ඊට එයා බැට් එකකිනුත් හොඳට දෙයක් කරන්න පුළුවන් ක්‍රීඩකෙක්. LPL එකේ මම හිතන්නේ එයාට ඉනින්ග්ස් දෙකයි බැට් කරන්න හම්බුනේ. එකක බින්දුවට අවුට් වුණා, පාරක් ගහන්න කියලා අවුට් වුණා. අනිත් තව මැච් එක ලකුණු 12ක් විතර ගැහුවා. ලොකු ෂොට්ස් එහෙම ඉම්ප්‍රෙසිව්ලි ලොකුවට දැක්කේ නැහැ. බට් ගහපු විදිහට අපිට හිතුණා පොටෙන්ෂල් එක තියෙනවා. තව මැචස් හම්බෙන්න එයාගේ බැටිං ඉම්ප්‍රූව් වෙයි. අර නම්බර් 8 ස්පොට් එක ගහන්න හොඳ ක්‍රීඩකයෙක්. පවර් තියෙනවද නැද්ද කියලා මට හරියටම කියන්න බෑ. මොකද අපි ලොකුට දැක්කේ නැහැ. පවර් ඇති කියලා හිතනවා. බට් පවර් නැත්තම් ඒක හදාගන්න පුළුවන් කියලාත් අපි එක්ස්පෙක්ට් කරනවා. මොකද සාමාන්‍යයෙන් දැක්කොත් හොඳ බිල්ඩ් එකක් තියෙන ප්ලේයර් කෙනෙක් එළියට ගහන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. බට් බැට් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ඉතින් නම්බර් 8 වගේ ස්පොට් එක අනිවාර්යෙන් ගස්සන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. දැන් අපි යමු යාගේ බෝලින් වලට. දැන් මැචස් 4 ගැහුවේ ඉසිත විජේසුන්දර ගාපු මැචස් 4 ෆස්ට් 2 මැචස් එයාට අන්තිම කියන්නේ ඕවර්ස් 10න් පස්සේ තමයි එයාට වැඩි බෝල් කරන්න හම්බුනේ. ලොකුවට එයාගේ නිව් බෝල් මොකක්ද අන්තික ලොකුවට අර ප්‍රෙෂර් සිටුේෂන්ස් උත් නෙවෙයි ලොකුවට මේ මැචස් දෙකේ. මොකද කොලම්බෝ මැචස් දෙකම හොඳට කරා. දෙවෙනි මැච් එකේ මම දැන් ටිකක් රන්ස් වලට ගියා. ඊට වඩා මම අනිවාර්යෙන් කතා කරන්න කතා කරන්න මේකේ අනිවාර්යෙන් එයාගේ හයිලයිට් එක මේ LPL ටූර්නමන්ට් එකේ එයාගේ තර්ඩ් මැච් එක. ඒ කියන්නේ දඹුල්ලත් එක්ක ගහපු මැච් එකේ එයාට අලුත් බෝලේ හම්බ වෙනවා. ඒකේ එයා දාන ඕවරේ රීසා හෙන්ඩ්‍රික්ස්ගේ විකට් එකක් ගන්නවා. සීම් එක ඩෙක් එකට ගහලා යවන අනිවාර්යයෙන්ම අර කලින් කිව්වා වගේ හොඳ බිල්ඩ් එකක් තියෙන ප්ලේයර් කෙනෙක්. ඉතින් ඒ බිල්ඩ් එකේ හොඳ ප්‍රයෝජන අරගෙන හොඳට සීම් එක ඩෙක් එකට ගහලා ඒකෙන් හොඳ මූවමන්ට් එකක් ගත්තා. එහෙම තමයි අරීසා හෙන්ඩ්‍රික්ස් එදා මේ මැච් එකේ අවුට් කරේ. පොඩි මූවමන්ට් එකක් තිබ්බා. ඉතින් මේ අපි පොඩ්ඩක් තමයි දැකලා තමයි මම මේ කතා කරන්නේ. ලොකුවට දැකලා නැහැ එයා බෝල් කරනවා. ඒ වුණාට දැකපු දෙයින් මම ගොඩක් ඉම්ප්‍රෙස් වෙච්ච බෝලර් කෙනෙක්. ඉතින් මම බලාපොරොත්තුෙන් ඉන්නවා එයාට ඉස්සරහට තව හොඳ මැචස් හම්බෙයි. හොඳට බෝල් මීට වඩා ඉම්ප්‍රූව් වෙයි කියලා. අනිවාර්යෙන් වයසත් තාම 27යි. සෝ කල් තියන අයට ලොකු කාලයක් නැහැ. බට් කල් තියෙනවා. අපි මම බලාපොරොත්තු වෙන ඉස්සරහට හොඳ දෙයක් කරයි. chances හම්බෙයි කියලා. අනිවාර්යෙන් හොඳ ප්‍රොස්පෙක්ට් කෙනෙක්. චාමිකට ලහිරු සමරකෝන්ට චැලෙන්ජ් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ලිමිටඩ් ඕවර්ස් වල නම්බර් 8 ස්පොට් එකට ටෙස්ට් උනත් why not ටෙස්ට් උනත් නම්බර් 8 වගේ බැට් කරලා හොඳ කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ඉතින් හොඳ ෆාස්ට් බෝලර්. අපි බලන් ඉමු කොහොමද එයාගේ ප්‍රොග්‍රෙෂන් එක වෙන්නේ කියලා. එයාට කොහොමද chances හම්බෙන්නේ කියන එක. මම කිව්වා වගේ චාමිකට ලහිරු සමරකෝන්ට චැලෙන්ජ් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ඊයේ නැතත් ජෙනුයින් ෆාස්ට් බෝලර් කෙනෙක් විදියට උනත් ඕනම ෆාස්ට් බෝලර් කෙනෙක්ට චැලෙන්ජ් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. පොටෙන්ෂල් එක තියෙනවා අනිවාර්යෙන්. ඉතින් කොලම් ස්ට්‍රයිකර්ස් එකේ චාමිකව රිප්ලේස් කරලා තමයි ප්ලේයින් 11 එකට ආවේ. ඉතින් අපි පොඩ්ඩක් පස්සට ගිහලා එයාගේ විස්තරයක් ටිකක් බැලුවොත් මේ LPL ඔක්ෂන් එකේ ඉසිතට කෙලිම බේස් ප්‍රයිස් එකට තමයි යන්නේ කොලම් ස්ට්‍රයිකර්ස්ලා එයාව ගන්නවා. වෙන කවුරුත් යට බිඩ් කරන මම බලාපොරොත්තු වෙනවා ඊළඟ LPL ඔක්ෂන් එකේට තව බීඩර්ස්ලා ඉඳී කියලා. ඒකෙසෙතත් අපි පොඩ්ඩක් පස්සට ගියොත් එයා කුලියා පිටියෙන් එන්නේ. ඒ ක්‍රිකට් පටන් අරන් ඒ ක්‍රිකට් සෙල්ලම් කරලා ඊට පස්සේ තර්ස්ටන් එකට ඇවිල්ලා කොළඹ තර්ස්ටන් එකේ මම හිතන අන්ඩර් 17 ෆස්ට් 11 බිග් මැච් ඔක්කොම ගහලා ඊට පස්සේ එයා ශ්‍රී ජයවර්ධනපුර යුනිවර්සිටි එකට සිලෙක්ට් වෙලා ඒකේ ස්පෝර්ට්ස් සයන්ස් ඇන්ඩ් මැනේජ්මන්ට් ග්‍රැජුවේට් වෙලා මේ විද්දි ඉසිත ක්‍රීඩා කරන්නේ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයට. ඉතින් ඉසිත දැන් ක්ලබ් වලත් ගොඩක් සාමාන්‍යයෙන් perform කරන්න ගත්තේ කොවිඩ් කාලේ 2021 සීසන් එකෙන් පස්සේ වගේ තමයි පොඩ්ඩක් ප්‍රොමිනන්ස් මේකට ආවේ perform කරලා. ඒකට මේ ඉස්සරගේ නම වුණත් අපි පොඩ්ඩක් දකින්න ගත්තේ සාමාන්‍යයෙන් perform කරලා. ඉසිතගේ කැරියර් එකේ ලොකුම බ්‍රේක් එක ඉසිතට හම්බෙන්නේ 2023 2021 සාමාන්‍යයෙන් ඩොමෙස්ටික් වලින් ප්‍රොමිනන්ස් වල ඇවිල්ලා 2022 perform කරලා 2022 මම තමයි මම හිතන්නේ එයාගේ හරිම ඒ කියන්නේ ප්‍රොපර් ෆුල් සීසන් එකක් ගහන්නේ ඩොමෙස්ටික් ක්‍රිකට් වල NSL වලත් සෙල්ලම් කරලා perform කරලා හම්බෙච්ච ලිමිටඩ් ඔපචුනිටිස් වලින් ප්ලස් එයාගේ දැක්කම තියෙන හොඳ ෆාස්ට් බෝලර් කෙනෙක්. ඉතින් පොටෙන්ෂල් පික් වෙලා ඇති. 2023 එයා ශ්‍රී ලංකා A ටීම් එකට සිලෙක්ට් වෙනවා. 2023 මුලින්ම ඉංග්ලන්ඩ් ලයන්ස් ලංකාවට එනවා අවුරුද්ද මුල වගේ. ඊට පස්සේ සවුත් ඇෆ්‍රිකා A ටීම් එකත් එනවා අවුරුද්ද මැද වගේ. ඔය ටුවර්ස් දෙකේම ස්ක්වොඩ්ස් වල ඉන්නවා. කොමාරි ටුවර්ස් දෙකේම යාට මැචස් දෙකක් වගේ තමයි හම්බෙන්නේ ලිස්ටේ මැචස් දෙකක්. එක මැච් එක මම හිතන හොඳට perform කරා විකට් තුනක් විතර අරන් ඉංග්ලන්ඩ් එක ගහපු මැච් එක. ඉතින් ඒක තමයි යාගේ කැරියර් එකේ ෆස්ට් බ්‍රේක් එක. ඊට පස්සේ එයා ශ්‍රී ලංකා මෙන්ස් ස්ක්වොඩ් ටීම් එකත් එක්ක යනවා ඒෂියන් ගේම්ස් වලට.
ඒකේ ශ්‍රී ලංකාව මම හිතන්නේ එක මැච් එකකින් කැපෙනවා ඒ ටූර්නමන්ට් එකේ. ඒකේ යාට මැච් එකක් හම්බෙන්නේ නැහැ. සෝ ඒ ස්කොඩ් එකට පවා සිලෙක්ට් වෙනවා. ඉතින් ඒ ඔයගොල්ලන් දන්නවා ඇති ඒ මැච් එක ගහපු හැමෝටම ශ්‍රී ලංකා කැප්ස් තමයි හම්බුනේ. ලයිව් සමර්කෝන් වගේ ක්‍රීඩකයෝ ඒ මැච් එකේ ගොල්ලන්ගේ ඒක ඒගොල්ලන් ඉන්ටර්නැෂනල් ඩෙබියු එක වගේ තමයි සැලකෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඉසිත විජේසුන්දරත් ඉන්ටර්නැෂනල් ඩෙබියු එකට ළඟටම ආපු ප්ලේයර් කෙනෙක්. කවුරුත් ලොකුවට ඒක නෝටිස් වුන් නැති වුණාට. ඉතින් ඊට පස්සේ යා NSL වල හොඳට perform කරලා LPL bid එක LPL auction එකේ යාට franchise එකක් bid කරලා හම්බෙච්ච first LPL opportunity එකේ decent performance එකක් දාලා impress කරපු player කෙනෙක්. ඉතින් ඒ වගේ සාමාන්‍යයෙන් අර opportunity එකක් හම්බෙච්ච ගමන් grab කරන players-ලා ගේ potential හැමෝටම තියෙන potential but අර ඒ වගේ opportunities grab කරන එක හරිම විශේෂ දෙයක්. ඉතින් ඉසිත අපිට මට තේරෙන විදිහට මේ සාමාන්‍යයෙන් අපි කියන thinking player කෙනෙක් හොඳ upside එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ අපි බලාපොරොත්තුෙන් ඉන්නවා එයා ඉස්සරහට මීට වඩා opportunities එකක් හම්බෙන opportunities වල මීට වඩා හොඳට perform කරයි. plus ඊට පස්සේ ශ්‍රී ලංකා national pools වල national squads වලට හොඳ bowling all round option එකක් වෙයි කියලා. දැන් අපිට දැනට ඉන්න options තාම චාමික ඉන්නවා, ලයිරු සමරකෝන් ඉන්නවා. තව fast bowling all round අපිට options ඕනේ. ඉතින් ඉසිත විජේසුන්දර මේ LPL එකේ හොයාගත්තු හොඳම find එකක්. ඉතින් අපිත් එක්ක රැඳී සිටින්න ක්‍රික්ස්ටික් SL අපේ YouTube channel එකත් එක්ක LPL මෙහෙම ඉවර කරනවා. අපි LPL 2024 video series එක ඉස්සරහට ආයෙත් domestic one day එකේ phase 2 එක ආරම්භ කරනවා. ඒකේ updates උත් අරගෙන ඉස්සරහට ඔයගොල්ලන්ව හම්බෙන්න.